I want to pay YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් සුපර්ලිම එකතුලා ඉන්නේ. ඉතින් මේ එපිසෝඩ් එකෙන් සහ මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව ඔයාලා අතින් වෙන වැරද්දක් සහ ප්‍රායෝගිකව ඔයාලට අවශ්‍ය වෙන දෙයක් ගැන. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක, එහෙම නැත්නම් මේ ඩිස්ප්ලේ එක, එහෙම නැත්නම් අපි ඔය ටච් කරන කොටස කොහොමද හරියට පිරිසිදු කරන්නේ කියන එක ගැන. සාමාන්‍යයෙන් මේ මාතෘකාව කතා කරන්න ප්‍රධාන කාරණා කිහිපයක් තියෙනවා. හේතුව සාමාන්‍ය ෆෝන් එක ගොඩක් තැන්වලදී අපි ගෙනියනවා. සහ දවසකට 50 වතාවක්වත් අඩුම සාමාන්‍ය පුද්ගලයා ෆෝන් එක බලනවා සහ මේක පාවිච්චි කරනවා අතර ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාගේ අතේ තියෙන ජරාව මේ ෆෝන් එකේ ගෑවෙන්න පුළුවන්. මේ දූවිලි අංශු වගේ දේවල් සහ විස බීජ වගේ දේවල් ඔයාගේ ෆෝන් එකේ තැවරෙන්න පුළුවන්. සහ ඒ වගේම එක ෆෝන් එකට සහ ඔයාට සෞඛ්‍ය පැත්තෙන් ගත්තොත් අපි නිකන් අර සාමාන්‍ය එක මේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, ගැටලුවක් වෙන්න පුළුවන්. ඉතින් මේක निराකරණය කරගන්නේ කොහොමද? සහ කොහොමද ඔයා මේක හරියට මේ වගේ ස්මාර්ට්ෆෝන් එක කොහොමද හරියටම ක්ලීන් කරගන්නේ සහ කොහොමද ඔයාලා කරන වැරදි මොනවාද? සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක් මේ ස්ක්‍රීන් එක ක්ලීන් කරද්දී ඔයාලා කරන වැරදි මොනවාද ගැන මේ වීඩියෝ එකේ අපි කතා කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මේකට පළවෙනි ස්ටෙප් එක විදියට, පළවෙනි ක්‍රමය විදියට ඔයාට පුළුවන් මයික්‍රෝබියල් ක්ලොත් එකක් භාවිතා කරන්න. ඉතින් මෙන්න මේ වගේ ක්ලොත් එකක් කරහා ඔයාට පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ මේ තියෙන ස්ක්‍රීන් එක, මේ ඩිස්ප්ලේ එක ඔයාට පුළුවන් මෙහෙම මේ විදියට සාමාන්‍යයෙන් මේක පිරිමදින්න සහ මේක පිරිසිදු කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ ක්‍රමය හරහා ඔයාට පුළුවන් මයික්‍රෝබියල් ක්ලොත් එකක් මේ සඳහා භාවිතා කරන්න. ඉතින් මේක හරහා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන මේ ෆින්ගර්ප්‍රින්ට්ස් සහ මේ දූවිලි අංශ වගේ දේවල් ඉවත් කරන්න ගොඩක්ම පහසුවෙන් සහ මේක ඩිස්ටිල්ට් වෝටර් වල යම් තාක් දුරට පොඟවලා ඔයා මේක කරනවා නම් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක මේ පිරිසිදු කරනවා නම් ඩිස්ටිල්ට් වෝටර් වල ගොඩක්ම මේ යම් තාක් දුරට පොඩි ප්‍රමාණයක් ඒක පොඟවලා ලවගේ දෙයක් කරොත් ඔයාට සම්පූර්ණයෙන්ම ඔයාගේ ස්ක්‍රීන් එක ක්ලීන් කරගන්න අවස්ථාවක් තියෙනවා. ඔයාගේ ෆිගර් මාක්ස් සහ ඒ වගේම මේකේ තියෙන ඩස්ට් එක ඉවත් කරගන්න අවස්ථාව මේ මයික්‍රෝබියල් ක්ලොත් හරහා ඔයාට ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වගේ වඩාම සිම්පල් දෙයකින් ඔයාට පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් ස්ක්‍රීන් එක ක්ලීන් කරගන්න. දෙවෙනි එක ස්ක්‍රීන් ක්ලීනින් වයිප්ස් වලට භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ ස්ක්‍රීන් ක්ලීනින් වයිප් එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයා දැකලා ඇති ඔයා ස්මාර්ට්ෆෝන් එකට ටෙම්පර්ඩ් ග්ලාස් එකක් වගේ රීප්ලේස් කරද්දී ඔන්න ඔතනදී මුලින්ම මේ පොඩි ඔය ඩිස්ටිල්ට් වෝටර් වලින් පොඟවපු මේ අපි ඉස්සර කතා කරා වගේ මයික්‍රෝබියල් ක්ලොත් එකක් තමයි මේක. ඉතින් ඒක හරහා මේ මුලින්ම කරන්නේ ඒක ක්ලීන් කරන එක. ක්ලීන් කරලා තමයි අපේ ටෙම්පර්ඩ් ග්ලාස් එක රීප්ලේස් කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ දෙයක් හරහා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක ස්ක්‍රීන් එක පිරිසිදු කරගන්න. සාමාන්‍යයෙන් ඔයා මේ වගේ කියන්නේ වතාවන් කිහිපයක් ෆෝන් එක භාවිතා කරනවා. ඉතින් මෙන්න මේකෙදි ඔයාගේ ෆෝන් එකට ඇති වෙන සහ මේකේ තියෙන දූවිලි ඉවත් කරගන්න සහ ඒ වගේම ෆෝන් එකට සාමාන්‍යයෙන් අර මේ දූවිලි සහ මේකේ තියෙන අපවිත්‍ර වෙලා තියෙන එක ඉවත් කරගන්න, ස්ක්‍රීන් එක ඉවත් කරන්න මෙන්න මේ විදිහට ස්ක්‍රීන් ක්ලීනින් වයිප් එකක් භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් UV ෆෝන් සැනිටයිසර් එකක් භාවිතා කරන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් ගොඩක් පිළිවෙල වැඩි එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් ලංකාවේ වගේ අයට මේ භාවිතා කිරීම එච්චරම ප්‍රායෝගික නෑ. يعني සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක භාවිතා කරනකොට මේකේ ලොකු ප්‍රායෝගිකත්වයක් නෑ. නමුත් ඉතින් ඔයාලට ගෙදර ඉන්න හැමෝගෙම ස්මාර්ට්ෆෝන්ස් ටික මේ වගේ UV ෆෝන් සැනිටයිසර් එකක් තුල දාලා මේකේ තියෙන විස බීජ ඉවත් කරගන්න පුළුවන්. නමුත් මේ ෆින්ගර් මාක්ස් සහ මේකේ අනිකුත් මේ ඩස්ට් එක වගේ දේවල් ඉවත් වෙන්නේ නෑ. මේක අර විස බීජ මේක හරියට අර කොවිඩ් කාලේට ගොඩක්ම ගැලපෙන විදිහේ මේ ගැජට් එකක් මේක මේ UV ෆෝන් සැනිටයිසර් කියන එක. ඉතින් මම ඒක ගැන ලොකුට කතා කරන්න යන්නේ නැහැ. ඒක ඇත්තට ප්‍රායෝගික නොවන නිසා. ඊළඟට සාමාන්‍යයෙන් මේ ස්ක්‍රීන් එක පිරිසිදු කරද්දී අපි කළ යුතු දේවල් සහ නොකළ යුතු දේවල් කිහිපයක් තියෙනවා. මෙන්න මේ නොකළ යුතු දේවල් ගැන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. මුලින්ම ඔයා ෆෝන් එක මේ පිරිසිදු කරනවා කියලා මේක වතුරේ පොඟවන්න හදන්න යන්න එපා. මේක ප්‍රායෝගික නෑ තමයි. නමුත් මම මේ කතා කරන්න විශේෂයෙන්ම මේක මේ ගොඩක් වෙලාවට මේ ගොඩක් වතුර ගාවන්න යන්න එපා සහ මේ ඔය ද්‍රාවණයන් වගේ දේවල් මේක තුල ඔබන්න යන්න එපා. අන්න ඒ වගේ දේවල් කරන්න එපා. ඒක වගේ ෆෝන් එකට ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. පෙට්‍රල් ඩීසල් වගේ දේවල් භාවිත කරන්න යන්න එපා. ඔයාගේ ෆෝන් එක මේ ස්ක්‍රීන් එක පිරිසිදු කරන්න. සාමාන්‍යයෙන් මේ වගේ දේවල් තුලින් පිරිසිදු කරද්දී මාරු විදිහට ෂයින් එකක් එනවා. බට් ඒක පාවිච්චි කරන්න යන්න එපා. ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේම
සබන් වගේ දේවල් වගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක පිරිසිදු කරන්න භාවිතා කරන්න යන්න එපා. බ්ලීචින් වර්ග වගේ දේවල් වගේ ෆෝන් එක ස්ක්‍රීන් එක ක්ලීන් කරන්න භාවිතා කරන්න එපා. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි වගේ ෆෝන් එක මේ ඩිරෙක්ට් ඔයා කිසිම ද්‍රාවණයක් ෆෝන් එක දාන්න යන්න එපා. සාමාන්‍යයෙන් වගේ ස්මාර්ට් ෆෝන් එක ගත්තාන් පස්සේ මෙන්න මේ තියෙන ස්පීකර්ස් ග්‍රිඩ් එක තියෙනවා. ඉතින් ඒකත් එක්ක ගත්තාන් පස්සේ සමහරක් වෙලාවට සමහර තැන් තියෙනවා මෙතන ඕපන්ලා තියෙන. ඒවට මොකක් හරි කියන්නේ වගේ IP රේටින්ග්ස් නැති ෆෝන් එකක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් තුලින් ඔයාගේ ෆෝන් එක ඇතුළට මේ ද්‍රාවණයන් යන්න පුළුවන්. ඒක නිසා ඩිරෙක්ට් ඔයා මුකුත් වක් කරන්න යන්න එපා. ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ ස්මාර්ට් ෆෝන් එකේ ස්ක්‍රීන් එක තද කරලා පීදන්න යන්නත් එපා. සහ ඒ වගේම ඝන මතු පිටකින් සහිත මොකක්ම හරි රෙදි කෑල්ලකින් වගේ දෙයකින් මේක පිහිදන්න යන්නත් එපා. ඉතින් මෙන්න මේ කාරණාවලින් වැළකීලා ඔයාලට පුළුවන් වගේ ස්ක්‍රීන් මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක පිරිසිදු කරගන්න අර මම ඉස්සෙල්ලා කියපු දේවල් වලින් සහ මේ සාමාන්‍යයෙන් ඔයාගේ මේ රෙදි කෑල්ල වලින් මේක පිහිදන්න යන්න එපා. ඒක ගැටලුවක් වෙනවා. ඉතින් විශේෂ වශයෙන්ම මේකදී විශේෂයෙන්ම කියන්නේ මේ හැම දෙයකට වඩා ප්‍රධාන වශයෙන් ඔයාලට පුළුවන් නම් ටෙම්පර්ඩ් ග්ලාස් එකක් භාවිතා කරන්න. මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් හැම ස්මාර්ට් ෆෝන් එකක්ම පාවිච්චි කරනවා නම් ඔයාගේ ඒක ප්‍රයිමරි ඩිවයිස් එක නම් මතක ඇතුව ටෙම්පර්ඩ් ග්ලාස් එකක් භාවිතා කරන්න. ඒක ස්ක්‍රීන් එකට තියෙන ආරක්ෂාව වගේම සාමාන්‍යයෙන් ඔක බිමට වැටිලාම කැඩෙන්න වගේ පුළුවන් වගේ දේවල් තියෙනවනේ. අන්න ඒ වගේම ආරක්ෂා කරගන්න පුළුවන්. ඒක අපි හැමෝම දන්න දෙයක්නේ. සහ ඉතින් ඒ ටෙම්පර්ඩ් ග්ලාස් එක තිබ්බත් අන්න අර වගේ දේවල් වලින් වැළකීලා ඔයාලට පුළුවන් මම ඉස්සෙල්ලා කියපු දේවල් අනුව ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක පිරිසිදු කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ තුලින් ඔයාලට ප්‍රායෝගික යම්කිසි දෙයක් එකතු කරගන්න අවස්ථාව ලැබෙන්නේ නැති කියලා. මේක අදහස් උදහස් ඔයාලට පුළුවන් පළවෙනි කමෙන්ට් කරන්න අපි ළඟ ඉක්මනට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.